සුබ දවසක් වේවා ටෙක් ට්‍රික් channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම මම ඔයාලට කලින් වීඩියෝ එකක ගෙනාවා data structures සහ algorithm ගැන වීඩියෝ සීරීස් එකක් ගෙනවා කියලා. හැබැයි මට ඒ වීඩියෝ එකෙන් පස්සේ තව වීඩියෝ කරන්න වෙන්නේ නැහැ. මොකද මගේ පෞද්ගලික ප්‍රශ්න කිහිපයක් නිසා මුලින්ම ඔයාලගෙන් සමාවෙන්නවා වීඩියෝ ටික ගේන්න බැරි වෙච්ච නිසා. හැබැයි දැන් මෙතනින් පස්සේ මම ඉස්සරහට වීඩියෝස් දාන්න හිතන් ඉන්නවා බලාපොරොත්තු වෙනවා. මේ මුලින් කතා කරලා data structure සහ algorithm වල තියෙන පළවෙනි data structure එක වන array ගැන අද මේ මුල්ම වීඩියෝ එකෙන් අපි කතා කරමු. මම මේ array කියන data structure එක කොහොමද වැඩ කරන්නේ කියන එක මේ වගේ දෙකකින් පැහැදිලි කරන්න. හිතන්න පන්තියක මොකක් හරි විභාගයක් තියලා ඒ පන්තියේ ළමයි 20ක් ඉන්නවා විභාගයක් තියලා ලකුණු දෙනවා කියලා. අපිට ඕනේ මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් ලියන්න මේ ලකුණු ටික රීඩ් කරන්නයි ඒ ලකුණු අන්තිමට print කරලා අපිට බලා ගන්න. ඉතින් මේ වගේ දෙයක් කරනකොට අපි තමයි data structure ගැන මොකද දන්නේ නැහැ කියලා. ඒකෝට අපි කරන්නේ මොකද්ද? එක ළමයට එක variable එකක් define කරලා වෙන වෙන variable නම් දීලා ඒ වගේ variable 20ක් අරගෙන ඊට පස්සේනේ අපි ඒවා read කරන්න යන්නේ. ඒක read කරන්න ගියා නම් කොහොමද read කරන්නේ? එක printf එකක් ගත්තා print කරනවා නම් line 20ක් statement 20ක් අපිට මේ කරන්න වෙනවා. හැබැයි අපිට මේක statement 20ක් ගමන එක අවුලක් නැහැ නේ. 20ක් code කරන එක 20ක් statement 20ක් printf ලියන එක ප්‍රශ්නයක්. හැබැයි ඒ පන්තික ළමයි 20ක් හිටියොත් හිතන්න මේ වගේ ළමයි 20ක් තියෙන පන්ති ළමයි 20ක් ඉන්න පන්ති තියෙන ස්කෝලයක් පහක් මේකේ පන්ති පහක් තියෙනවා. ඒතර ළමයි 100ක් ඉන්නවා. ඒතර මේ වගේ සමහරකට ඊට ලොකු ළමයි ප්‍රමාණයක් ඉන්න කැම්පස් එකක් හරි කොලෙජ් එකක් හරි ළමයි 1000ක් විතර ඉන්න. ඒතර මේ වගේ අපි අර කතා කරපු උදාහරණ ගත්තින් ලකුණු ඒ වගේ print කරලා read කරන්න ගියොත් ළමයි විස්තර පුළුවන් වුණාට මේ වගේ ළමයි එන්න ප්‍රමාණය වැඩි වෙනකොට ඒ කියන්නේ එක ළමයෙක් කියන්නේ එක variable ප්‍රමාණය වැඩි වෙනකොට මේවා print කරන්න මේවා read කරන්න අපිට statement ගොඩ ප්‍රමාණයක් ලියන්න අමාරුයි. එතකොට අපි මොකද්ද කරන්නේ? අන්න මේ වගේවට මේ වගේ data ප්‍රමාණය ලොකු වෙනකොට ඒවා ඒ data අපි නම් මේ data මොකද ස්ට්‍රක්චර් හදාගන්නවා. අන්න ඒවට තමයි data structures පාවිච්චි කරන්නේ. එතකොට ඒ වගේ තියෙන පළවෙනි data structure එක තමයි මේ array කියන්නේ. ඒතර මේ වගේ දැන් අපි හිතමු මේ වගේ ළමයි ගොඩ ප්‍රමාණයක් ඉන්න මොකක් හරි යගේ මාස් දෙමහ ලකුණු print කරනවා වගේ ඒ වගේ එකක් ගත්තින් අපිට array කියන එක ඒකට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට array කියන්නේ similar data elements. ඒ කියන්නේ අපි මේ මාස් නේ ගන්න. ඒතර ඒ මාස් කියන එක හැම එකක්ම සමානයි. ඒක තමයි එක element එකක්. ආගේ ඇතුලේ වැලියු එක නෙමෙයි ඒ මාස් කියන එක සමානයිනේ. එතකොට හැබැයි තියෙන එකම ටයිප් එකක්. කියන data type එක තමයි මේක integer data type යන්නේ. ඒතර ඒ වගේ array කියන්නේ ඒ සමාන data element තියෙන එකම data type එක පාවිච්චි කරන දෙයක් තමයි array කියන්නේ. අපි බලමු ඉස්සරහට තව array එකේ තව තියෙන්නේ මොනවද. අපි දැන් බලමු array එකක් කොහොමද declare කරන්න කියලා. අපි දන්නවා ඕනෑම variable එකක් අපි use කරන්න කලින් එක declare කරනවා. ඉතින් මේ concept එකම තමයි array variable වලත් අපි use කරන්නේ. array එකක් declare කරනවා නම් ඊට කලින් මෙන්න මේ දේවල් අපි කරනවා. මුලින්ම අපි data type එකක් තෝරගන්නවා. ඒ කියන්නේ අපේ තියෙන අපි array එක මේ data structure පාවිච්චි කරන්න යන situation එකත් එක්ක මොකද ප්‍රශ්න කියන එකත් එක්ක ඒ ගැලපෙන data structure පාවිච්චි කරනවා. int, char, double for ඒ වගේ එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ name. ඒ කියන්නේ array එක අඳුරගන්න name එකක් දෙන්න ඕන. මොකද්ද මේ array එක? ඉස්සර කතාර array එකේ නම තමයි marks කියන්නේ. ඒවා. ඊළඟට size. ඒ කියන්නේ array එකට තියාගන්න පුළුවන් උඩරිම element ගාන අපි දෙන්න ඕන. ඉතින් මේ තුනෙන් තමයි array එකක් declare කරන්නේ. ඒතර මේක තමයි basic syntax එක. data type එකක් තියෙනවා, name එකක් තියෙනවා. අපි name එකෙන් පස්සේ අනිවාර්යෙන් array එක size එක දෙන්නේ කොටු අරන් ඇතුළේ.
ඒක තමයි array එකක් ඕනම කෝඩ් එක array එකක් කියන එක අඳුර ගන්න පුළුවන් තැන තමයි ඔය කොටු වරහන් කියන්නේ. ඒතර අපි මම දැන් ඉස්සෙල්ලා කලින් වීඩියෝ එකක මම මම ඔක්කොම කෝඩ් කරන්න යන්නේ ඔයාලට කියලා දෙන්නේ C language එක පාවිච්චි කරලා. ඒතර C language එක නම් මෙන්න මේ විදිහට int කියන data type එකක් ගන්නවා. variable array එකේ name එක දර ගන්නවා mark. එතකොට 10 ඒ කියන්නේ element 10ක් තියාගන්න පුළුවන් array එකක් විදිහට මේ තමයි array එකක් declare කරන්නේ. අපි බලමු දැන් මෙහෙම declare කරපු array එක කොහොමද memory එකේ store වෙන්නේ කියන්නේ. memory එකේ අපි දන්න ඕනම variable එකක් memory එකේ declare කරන් පස්සේ ඒක fixed memory එකේ නියමිත ප්‍රමාණයක් ගන්නවා. දැන් int නම් ඔය වගේ ප්‍රමාණයක් int වලට වඩා වැඩි ඉඳ double ඊට වඩා වැඩි ප්‍රමාණයක් ඔය විදියට. දැන් array එකක් එහෙමයි. දැන් හිතන්න අපි හැබැයි මේ array කියන data structure ගණනාවක් තියෙනවානේ. ඒක වෙන වෙනම අඳුර ගන්න ඕනේ මේ අපි දැන් algorithm කරන්න ගියොත් ඒ අවස්ථාවට ගැලපෙන හොඳම data structure එක අපි දැනගන්න ඕනේ. කියන්නේ සමහරක් විට data structure දෙකෙන්ම එකම වැඩේ කරන්න පුළුවන් වුණාට අපි code එකේ efficient ගතිය ගැන හිතලා හරිම data structure තෝරගන්නවා. එතකොට array එකක් අපි declare කරොත් ඒක මම කිව්වා වගේ size එකක් දෙන හින්දා ඒක fixed memory එකක් තමයි memory එකේ fixed memory ප්‍රමාණයක් තමයි array එකට වෙන්නේ. කියන්නේ ඒ array එකට සම්පූර්ණ එක වෙන් කරලා ඉවරයි. ඒතර ඒ memory එක array එකට වෙන් කරපු ටික වෙන කාටවත් පාවිච්චි කරන්න බෑ. අන්න දැන් අපි dynamic programming වලට ගියොත් එතකොට අපි දන්නේ නැහැ කොච්චර ප්‍රමාණයක් ඕන වේද කියලා. අනේ එතකොට මේ array කියන data structure එක ඒ වගේ dynamic program වලදී අපිට පාවිච්චි කරන්න බෑ. ඒකට වෙනම data structures තියෙනවා. මම ඉස්සරහ වීඩියෝස් වලදී අනිත් ලොකු data structures ගැන කියලා දෙන්න. එතකොට ඔන්න ඔහොම තමයි memory එකේ array එකක් store වෙන්නේ. අපි මේ වගේ int marks මගේ size එක 10 කියලා දාලා අපි array එකක් declare කරොත් ඒකේ මොකද්ද කියවෙන්නේ? අපි යන්න එක බලමු දැන්. දැන් මේ විදිහට මේ 10 කියලා කියන්නේ size එක 10නේ. ඒ කියන්නේ element 10ක් තියාගන්න පුළුවන් කියන එක. array එකට අපි array එක තියෙන ඔන්න ඔය විදිහට. සාමාන්‍යයෙන් array එකක් හිතා ඔලුවට ගත්තකින් ඔලුවට ගන්න ඕන ඔන්න ඔය විදිහට තියනවා කියන එක. කියන්නේ first element එක second element එක ඔය වගේ එක element එක එක කැරට වෙන් වෙලා ඔය වගේ 10ක් තමා තියෙන්නේ ඔයගේ array එක. එතකොට මේ විදිහට element ඉතින් යාර size එක 10 නම් ඔය විදිහට තමයි තියෙන්නේ. දැන් array එක සම්පූර්ණ කියන්නේ නමින් කියන්නේ mark නේ. හැබැයි අපි දැන් element 10ක් තියෙන මේ එක element එක කොහොමද හඳුනගන්නේ? දැන් අපි අර ඉස්සෙල්ලා කිව්වේ එකට තියෙනකොට වෙනම variable ගන්නව නම් එහෙම statement 10ක් එහෙම ලියන්න ඕනේ නැතුව එකෙන් කරන්න පුළුවන් කියන එක විතර කොහොමද පැහැදිලි කරන්නේ? එතකොට අපි මෙන්න මේ එක element එක array එකේ නමින් හඳුන්වනවා. ඒ හඳුන්වන්නේ අපි හැමතිස්සෙම මේක හොඳට මතක ගන්න ඕනේ. අපි array එකක පළවෙනි element එක හැමතිස්සෙම count කරන්නේ බිංදුව කියලා. බිංදුව 1 2 කියලා. ඒත් අපි ඒක එහෙනම් පළවෙනි එක mark බිංදුව කියන්නේ පළවෙනි element එක. සම්පූර්ණ array එකේ නම mark බිංදුව කියන්නේ පළවෙනි element එක. ඊට mark 1 කියන්නේ වගේ දෙවෙනි element එක. mark 2 කියන්නේ තුන්වෙනි element එක. ඔය විදියට තමයි අපි array එකක් වැඩ කරන්නේ. ඒතර බිංදුව 1 2 3 4 9 දක්වා. element 10ක් නම් 9, element 8ක් නම් 7. ඒ ඔය විදිහට තමයි array එකක් වැඩ කරන්නේ. අපි array එකක් declare කරන් පස්සේ ඊළඟ දේ තමයි මේ array එකට කොහොමද value store කරන්න කියන්නේ. මේ විදිහට value array එකට value store කරන්න පුළුවන් විදි තුනක් තියෙනවා. එකක් තමයි array එක declare කරද්දිම අපිට පළවෙනි එක array එක declare කරද්දිම අපිට a1 initialize කරන්න පුළුවන්. නැත්නම් දෙවෙනි එක තමයි අපිට keyboard එකෙන් input කරන්න පුළුවන් value. තුන්වෙනි එක වෙන element වලට values දාන්න පුළුවන්. දැන් අපි array එක declare කරද්දිම values දාද්දි array එකට syntax එක එන්නේ මෙන්න මේ විදිහට. data type array එක declare කරන එකට අමතරව අපි සමානයි කියලා දැන් ඉතින් අපි array එකක් දාන්නේ කොටු වරන් ඇතුළනේ.
එතකොට ඒක ඩික්ලෙයාර් කරන එක data type name විදිහට ලියලා සමානයි සංග්‍රහණ ඇතුලේ අපි ක්‍රමාවලින් වෙන් කළා values list එක දාගෙන යනවා. එතකොට උදාහරණයක් විදිහට මෙන්න මේ විදිහට අපි ගමු integer එකක් marks කියන array එක size එක 5යි. කියන්නේ element 5යි තියෙන්න පුළුවන්. එතකොට 90 82 වගේ marks ටික බාරහන් ඇතුලේ කියන්නේ සංග්‍රහණ ඇතුලේ ක්‍රමාවලින් වෙන් කරන්න ඕනේ. ඉතින් ඒක අර වගේ array එක ඔදියට marks 0 වලට ඒතර එන්නේ 90. ඒතර අතර සංග්‍රහණයේ පළවෙනි කමාවට ඉස්සෙල්ලා තියෙන එක තමයි පළවෙනි එලිමන්ට් එක විදිහට වෙන්නේ. ඒතර දෙවෙනි 82 කියන්නේ දෙවෙනි එලිමන්ට් එක. මේ marks 1 කියන්නේ. marks 2 කියන්නේ 78. ඒ විදිහට තමයි අර ඩික්ලෙයාර් කරද්දිම අපි array එකට එලිමන්ට් දාන්න. මේක තව උදාහරණයක් මම පැහැදිලි කරන්නම්. තව උදාහරණයක් කරගෙන අපි ගමු 8 marks කියන 5 වුණාට දැන් අපි size එක fix size එක 5යි කියන උනාට අපි දෙන්නේ element එකයි. ඒතර බලමු මේ කොහොමද ස්ටෝර් වෙන්නේ කියන එක. එතකොට එක මුල් දෙක එතකොට බිංදුව සහ පළවෙනි එක marks 0 සහ marks 1 කියන පළවෙනි element එක දෙවෙනි element එකටයි 92 මේ fill වෙනවා. හැබැයි ඉතුරු ටික අපි දුන්නේ නැහැ කියන්නේ. එතකොට ඒවට එන්නේ බිංදුව. ඒතර බිංදුව fill වෙනවා අපි අතනින් list එකට දාන්න නැති ඒවා. අපි නැත්නම් මෙහෙම උදාහරණයක් ගමු. print marks කියලා අයිමත් යනවා 5 ඇතුලේ මුකුත් දෙන්නේ නැහැ. එතකොට අයිමත් අර විදියටම ඒතර marks ඔක්කොටම fill වෙන්නේ හැම element එකකටම බිංදුව කියනවා. ඊළඟ එක තමයි අපි values කොහොමද keyboard එකෙන් මේ කරන්නේ කියලා. මේ වගේ values keyboard එකෙන් අපි input කරනකොට අපි ඒවට ක්‍රම කීපයක් පාවිච්චි කරනවා. එකේ එකක් තමයි while loop එක. නැත්නම් do while. හරි for loop එක. මෙන්න මේ විදියට මේ වගේ ක්‍රමයන් අපිට පාවිච්චි කරන්න වෙනවා. මෙන්න මේක මම ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. අපි for loop එකෙන් කොහොමද කරන්නේ කියලා. අපි මුලින්ම int i ඒක පොඩ්ඩක් මම පස්සේ කියන්නම්. ඉතින් අපි array එක declare කරනවා int marks 10 විදියට size එක අපි 10 කියලා දෙනවා array එකේ size එක. ඒතර අපි i කියන්නේ මේ loop එක ඇතුලේ තියෙන එක. ඒතර අපි i කියන එක ගන්න ඕනේ. ඊට for loop කරනවාද තමයි මේ වෙන්නේ. මේ run වැඩ අපි syntax එක ලියන්නේ. මේව තවන් code ගහනකොට ඔයාලට පැහැදිලි කරලා කියන්නම්. කොහොමද ඔයාලා C programming language එක කරලා මේ වීඩියෝ ටික බලන්න ඇති කියලා හිතනවා. එතකොට ඉතින් for loop එක වැඩ කරන විදිය ඔයාලා දන්නවනේ. එතකොට අපි මේ එලිමන්ට් ගාන ඉන්පුට් කරනවා නම් එහෙනම් අපි 10 වතාවක් මේක රන් වෙන්න ඕනේ. එහෙනම් අපි වගේ ලූප් එකක් පාවිච්චි කරනවා. ලූප් එක පාවිච්චි කරනම ලේසි මට කෝඩ් එකකට අපිට ස්ටේට්මන්ට් 10ක්ම කියන්න ඕනේ නැහැ. අපි දන්නා C language එක අපි keyboard එකේ input කරන data අපි පාවිච්චි කරන්නේ scanf කියන එක. ඒ scanf ඔය විදිහට මේක කරනවා. අපි මේක බලමු පොඩ්ඩක් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේ කෝඩ් එක මේකනේ. අපි මුලින්ම i සමාන බිංදුව වෙන්න පටන් ගන්න. ඒතර බිංදුව අපි බලනවා 10ට වඩා කුඩාද කියලා. ඉතින් ඒකනේ ස්ටේට්මන්ට් එක. එතනදී කන්ඩිෂන් එක තියෙන්නේ. ඊළඟට ඒක කුඩා නම් ඒක හරි. දැන් මේක එතනේ ඒක true. නේ scanf එක වැඩ කරනවා. ඊළඟට අපි keyboard එකේ අපි input කරනවා value. ඊළඟට i++ ඒක වැඩි වෙනවා. දැන් i සමාන 1 වෙනවා. i බිංදුව තිබුණා i 1 වුණා. i බලන්න අපි 1 බිංදුව වඩා 10ට වඩා කුඩාද කියලා. true condition එක true. දැන් scanf එක අපි මත input කරනවා value එක i++. ඒ කියන්නේ i එක තාකින් වැඩි වෙනවා. එමත් i 2 වෙනවා. ඒකත් true නේ. ඔය විදියට අපි තුන i 9 වුණා කියලා. දැන් ඔය විදියට 3 4 5 i සමානයි විදියට වැඩ කරනවා. i 9යි. ඒතර 9 10ට වඩා කුඩායි. true. ඊළඟ step එකේදී ඊළඟට වෙන්නේ i සමානයි 10 වුණාන් පස්සේ 10 කුඩායි 10ට. මේ කන්ඩිෂන් එක false. එතකොට ඒකෙන් පස්සේ loop එක නවතිනවා. ඒතර එහෙනම් අපි ඒ විදිහට තමයි keyboard එක අපි type කරලා array එකකට value store කරන්නේ. එතකොට අපි මේ කතා කරේ දැන් array පාවිච්චි කරන්න array වල introduction. හැබැයි array පාවිච්චි කරන්න පුළුවන් අපිට operation කියන අපිට වැඩ කරන්න පුළුවන් විදි ගණනාවක් තියෙනවා. ඒතර මේ වීඩියෝ එකේ මේ introduction part එක ඉඳලා next video එකේ ඉඳලා මම මේව කෝඩ් කරන ගමන් ඔයාලට පැහැදිලි කරන්න. ඒ වගේ තියෙන operation ටික තමයි තියෙන්නේ. array එකක් travels කරන්න කොහොමද අපි insert කරන්නේ element දැන් අර ඉස්සෙල්ලා කතා කරා වගේ store කරන එක තමයි element එකක් insert කරන්නේ කොහොමද array එකට.
ඊළඟ යම් කිසි එලිමන්ට් එකක් කොහොමද array එකක් ඇතුලේ තියෙන එලිමන්ට් ගැනද අපි හිතමු array එක 5 නම් අපි දැන් තුන්වෙනි එලිමන්ට් එකට සර්ච් කරනවා. ඒ වගේ එකක් කරන්නේ කොහොමද? ඒ වගේ කෝඩ් ඒ වගේ උදාහරණ වගේ merge කොහොමද array දෙකක් merge කරන්නේ? ඊට sort කරන්නේ ascending node එක descending node එක. මේ වගේ ගොඩක් කෝඩ් මම ඉස්සරහ වීඩියෝ ලින්ක් කරන අද මම කෝඩ් ගන්න වීඩියෝක් මේකෙන් කරේ නෑ. මේක තමයි ඉන්ට්‍රොඩක්ෂන් පාර්ට් එක arrays වල. එහෙනම් අනිවාර්යෙන් අපේ ටෙක් ට්‍රී channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. පළහැ bell icon එක click කරොත් මම වීඩියෝ දාපු ගමන් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. දැන් කොහෙට ගොඩක් කට්ටිය මේ දවස්වල ගෙදර ඉන්නේ මේ කොරෝනා සීන් එක නිසා. එහෙනම් හොඳ chance එකක් ගෙදර ඉඳන් නිකන් ඉන්න නැතුව මේ වගේ මොකක් හරි ටියුටෝරියල් එකක් හරි බලලා ඔයාලට දැන් ඉගෙන ගන්න පුළුවන්. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා තියන්න. ඉස්සරහට data structures වල වීඩියෝ මම එක දිගට ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී traverse කොහොමද array එකක් traverse කරන්න කියන ඒවා කෝඩ් ගහන ගමන්ම අපිට ගැටලු බලාගෙනම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී සෙට් වෙමු.